මොකද්ද බං මේ මට කෑල්ලක් දාලා තියන්කෝ. අයියෝ බං උඹ කියන කියන විදිහට කෑල්ල දාලා දෙන්න මං මං සරාද බං. අඩෝ එහෙම කරන්න එපා බං, කෑල්ලක් දාලා තියන්. අයියෝ ඉතින් රුපියල් 500ක්වත් දුන්නොත් මොකක් හරි බැලුව හැකි. මේ බිමයා අපේ ලැට්ටල කපා ගන්න ඕනි බං. කපමු. මේ උඹ මට කෑල්ලක් දාලා දෙනවනේ. අනිවා මම උඹට සුපිරියක් දාලා දෙනවා. මේ විමයා මම මේ බයික් එක පොඩ්ඩක් ගත්තා. මම උඹට අනිවාර්යෙන් කෑල්ලක් දාලා දෙනවා ඈ. හරි හරි මචං පරිස්සමෙන් පලයන්. ශමියා මේ දැන් කවද්ද බං උඹ මට කෙල්ලෙක්ව සෙට් කරලා දෙන්නේ? ළඟදීම මචං ළඟදීම. මට තව උඹෙන් වැඩ ටිකක්. නෑ නෑ මං මේ කිව්වේ මේ තව ටික දවසින් සෙට් කරලා දෙන්නම්කෝ ඈ. බලන්කො උඹට මේ කෙල්ලෙක් සෙට් කරලා දෙන්නත් ඕනි. ඒත් මේ පොල් ටික කඩා ගන්න විදිහක් නෑ. උඹට පොල් ගස් නැග්ග හැකිද? අනේ මන්ද මේවා කරන එක හරිදත් කියලා. ශමියා මේ උඹ මට අනිවාර්යෙන් කෙල්ලෙක් සෙට් කරලා දෙනවනේ. ඔව් ඔව් සුද්දා අනිවාර්යෙන්. කො දැන් නැමියන්කෝ. හරි මචං ලේසියෙන් ගැට ගැහුවා. අඩෝ එල කිරි බං මම උඹට අනිවාර්යෙන් කෙල්ලෙක් සෙට් කරලා දෙනවා ඈ. හරි බාප්පේ. ආ හෙට 3ටද? හා බාප්පේ හරි මං කොල්ලෙක් එවන්නම් එයාපෝට් එකට. මේ විමයා මම උඹට පට්ට කෑල්ලක් දාලා දෙන්න. හෙට පාන්දර 3ට එයාපෝට් එකට පලයන් ඈ. අනේ චමියා මට හෙට ගමනක් යන්න තියෙනවනේ. මොකද්ද උඹ කිව්වේ? නෑ නෑ බං නෑ හෙට මට ගානේ ගියා. මං උඹට පට්ට කෑල්ලක් දාලා දෙන්න මෙච්චර කට්ට කන. උඹට හෙට පාන්දර 3ට එයාපෝට් එකට ගිහලා බාප්පා එක්කන් එන්න වගේ පුංචි උදව්වක්වත් කරන්න බෑනේ. නෑ නෑ මං කියන දේ පොඩ්ඩක් අහනවකෝ. නෑ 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 මචං කතා කරන්න දෙයක් නෑ. ආයි ඒවා ඉවරයි කෑලි දාලා දෙන්නෙත් නෑ. උඹට මං වෙනුවෙන් පුංචි උදව්වක්වත් කරන්න බෑනේ. හරි හරි මේ චමියා මං යන්නම් අවුලක් නෑ. ඒන් ප්‍රශ්නයක් නෑ. අන්න එහෙම වරෙන්කෝ. ඔහොම ඉද්දී බං මට වුණත් උඹට කෙල්ලෙක් සෙට් කරලා දෙන්න හිතෙන්නේ ඈ. මේ උඹ හෙට එයාපෝට් එකට ගිහලා බාප්පව එක්කන් වරෙන්කෝ ඈ. ඒකයි තව වැඩ දෙක තුනක් තියෙනවා. ඒ ටික කරද්දි මං උඹට ගානට කෑල්ලව සෙට් කරලා තියන්නම් ඈ.